සුබ දවසක් යාළුවනේ ඔයාලට. ගොඩ කාලෙකින් ඉතින් මං වීඩියෝ එකක් මේ ගේන්නේ. ඉතින් මං මේ ඔයාලගෙන් අහන්න ආවේ මේ පියන් හතරක් එල්ලන වීඩියෝ එකක්. මේකේ වෙනසකට තියෙන්නේ පියනෙන් පියන එල්ලෙන පියන් තියෙන්නේ. පියන් හතරක් එල්ලෙනවා. පියන් දෙකෙන් දෙකට පියනෙන් පියන එල්ලෙන එකක්. මේ වගේ වීඩියෝ එකක් මං ඔයාලට ගෙනල්ලා නෑ. හැබැයි මං පියන් එල්ලන වීඩියෝ ගෙනල්ලා තියෙනවා. ඉතින් මම අහන්න ආවේ ඔයාලට මේකේ වීඩියෝ එක ඕනේ නම් කමෙන්ට් එකක් දාගෙන යන්න යාළුවනේ. මං අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ඔයාලට එහෙම වුණොත් අනිවාර්යයෙන්ම අරන් එනවා. ඒ වගේම මගේ වීඩියෝ පුළුවන් තරම් ෂෙයා කරන්න. නොදන්න කෙනෙකුට ඉගෙන ගන්න ගොඩක් වැදගත් වෙන වීඩියෝ තමයි මම මේ YouTube channel එකේ අරන් එන්නේ. එහෙනම් සුබ දවසක්. අවශ්‍ය අය.